අපි කාටත් අමතක වෙන නමුත් මතක් කරන්න ඕන කෙනෙක් ඉන්නවා. කවුද අපි අපේ උපන්දිනයට මතක් කරන්න ඕන? අම්මනේ. අපි අද ගොඩක්ම සතුටු වෙන්නේ අද මගේ උපන්දිනය කියලානේ. මාස 10කට ආසන්න කාල සීමාවක් කුස තුල තියාගෙන ඉඳලා දරුවෝ ඒ හදපු වදපු අම්මලා දන්නවා ඒකේ තියෙන අර බැරෑරුම්කම බරපතලකම. අර කණ්ඩ කැමති කෑමක්වත් කන්නේ නෑනේ. එච්චරටම පරිස්සම් වෙනවා. මාස ගාණක් පරිස්සම් වෙලා ඉඳලා මොන දුකක් විඳිනවද අර දරුවා ලැබෙන්න තියෙන දවසට. ඒ විතරක් නෙමෙයි. දරුවා ලැබුණත් එක්කම කිරි උනනවනේ. ඒ විතරකුත් නෙමෙයි. දරුවා ඉපදුනාට පස්සේ මොන තරම් කාලයක් කායිකවත් මානසිකවත් දුක් විඳින්න ඕනද? ඒ කවුද එහෙම කරන්නේ? ඒ තමයි අපේ අම්මා.